Even when you feel low, you can still go. Even when you feel slow, you can still go. Even when the සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා දිනුම YouTube නාලිකාව නරඹන සියලු දෙනාට. ඔන්න ඉතින් තවත් ලංකාවට වැදගත් වාහනයක් තමයි අදාරන් ආවේ. 2025 අවුරුද්දේ ඉඳලා ආනයනය සමග ගේන්න නියමිත සුපිරි වාහනයක්. අදටත් ලංකාවේ ගොඩක් දෙනා ජනප්‍රිය සහ මාකට් එක අතින් ඉහළ වාහනයක්. මේක ඇවිල්ලා Suzuki Every wagon කියන මේ මිනි වෑන් රථය. මේක 2024 මොඩල් එක තමයි අපි අද කතා කරන්නේ. මේක ඇවිල්ලා 3 cylinder 12 valve 660cc petrol engine එකක් තමයි මේ වාහනේට එන්නේ. horse power 64ක බලයක් තියෙනවා. newton meter 100ක engine torque එකක් තියෙනවා. මේක front wheel drive වාහනයක් විදිහට තමයි එන්නේ. වාහනේ ගත්තාම auto gear තමයි වාහනේ එන්නේ. මේකේ වාහනේ length එක ගත්තොත් මිලිමීටර් 3710ක් තියෙනවා. වාහනේ පළල මිලිමීටර් 1500ක්. ground clearance එක අඟල් 7.5ක් තියෙනවා. ලංකාවේ පාරවලට උචිත විදියට ඩිසයින් කරලා තියෙනවා. මේකේ බ්‍රේක් සිස්ටම් ගත්තොත් front and rear disc brake system එකක් එන්නේ. අනිකුත් ගත්තොත් මේකේ ඉන්ධන කාර්යක්ෂමතාවය ගැන සඳහන් කළොත් නගර සිට ලීටර් කිලෝමීටර් 12ක් වගේ ධාවනය කිරීමේ හැකියාවක් තියෙනවා. නගරයෙන් පිට ලීටර් කිලෝමීටර් 15ක් 16ක් ධාවනය කිරීමේ හැකියාවක් මේ වාහනේ සතුයි. මේකේ seating capacity එක 5යි. fuel tank capacity එක ලීටර් 37යි. doors 4යි. ඊටතර ඔප්ෂන් ගත්තොත් මේකේ AC තියෙනවා, seat heaters තියෙනවා, anti lock brake system තියෙනවා, ABS තියෙනවා, dual airbags තියෙනවා, center locking, power steering, power window කියන ඔප්ෂන් ටික තියෙනවා. ඊට අමතරව brake assist, power door locks, child safety locks, rear seat belt warning, door warning, adjustable seat. ඊට අමතරව engine check warning, reverse camera, reverse sensor කියන ඔප්ෂන් එක වාහනේ එනවා. ඊට අමතරව මේකේ inbuilt audio system එකක් එනවා. ඒත් එක්කම මේකේ auto climatic AC system එකක් එනවා 2024 මොඩල් එකේ. bluetooth connectivity එකේ තියෙන media player එකක් එනවා. USB connection එකක් තියෙන. ඊට අමතරව ගත්තොත් heat adjustable driving seat කියන option එක තියෙනවා. digital clock තියෙනවා. smoke headlamp තියෙනවා. electric folding rear view mirror තියෙනවා. auto climatic AC system එකක් තමයි වාහනේ තියෙන්නේ. low fuel warning කියන option එක තියෙනවා. parking sensor තියෙනවා. ආදී ගොඩක් option තියෙන විදිහට තමයි වාහනේ එන්නේ. වාහනේ inbuilt alloy wheels වලට update කරලාම එන්නේ. fog light power වාහනේ තියෙනවා. මේකේ colors ගත්තොත් black, white, green, ash ආදී colors වලින් එනවා. මේ වාහනේ ගොඩක් ලංකාවේ මාකට් වෙන්න හේතුව පවුලේ වාහනයක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. සහ මේ වාහනේ හුරුබුහුටි පෙනුමක් තියෙන සහ ගොඩක් ප්‍රයෝජනයක් ගන්න පුළුවන් වාහනයක්. මොකද සීට් අතර ලොකු ස්පේස් එකක් තියෙනවා. මේ වාහනේ සාමාන්‍යයෙන් ලංකාවට 2024 මොඩල් එක කිලෝමීටර් 1000ක් හෝ කිලෝමීටර් 100ක් 200ක් ධාවනය කරපු රට 1000ට අඩුවෙන් ධාවනය කරපු රට ලංකාවට ගෙන්නන්න පුළුවන් ඩොලර් 13000ට හම්බන්තොට වරායට. ඊට අමතරව මේකේ ටැක්ස් සහ අනිකුත් දේවල් ඇඩ් වුණාම සාමාන්‍ය ලක්ෂ 55 56 රේන්ජ් එකේ මේ වාහන ලංකාවේ තුල අලෙවි කරන්න පුළුවන්. බ්‍රෑන්ඩ් නිව් කන්ඩිෂන් කියන්නේ කිලෝමීටර් 100 200 ධාවනය කරපුවා. බ්‍රෑන්ඩ් නිව්ම තමයි. හොඳ වාහනයක් ලංකාවට ගොඩක් දෙනා අතර ජනප්‍රිය සහ නඩත්තු කටයුතු අවම වාහනයක් මේ වාහනේ. අපි බලමු ඉස්සරහට 2025 කොහොමද තත්ති කියලා. එහෙනම් වීඩියෝ එක කැමතිනම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. සුබ දවසක් සියලු දෙනාට.